කැම්පින් වලට ආසායට තමයි ඔන්න අද මේ වීඩියෝ එක අපි අරගෙන එන්නේ. අපිටත් කාලෙක ඉඳලා ආසාවක් තිබුණා කොහේ හරි කැම්පින් කරන්න යන්න ඕනි කියලා. මොකද අපි කැම්ප් කරලා තිබුණෙම නැහැ. ඉතින් ගොඩක් අය කැම්පින් වලට තෝරගන්නේ වෝටර්ෆෝල් එකක්, එහෙම නැත්නම් කොහේ හරි ෆොරස්ට් එකක්, මෙන්න මේ වගේ ලස්සන වෙනස් විදිහේ ලොකේෂන්. හැබැයි අපි අද ඔයාලත් එක්ක ෂෙයා කරගන්න යන්නේ කැම්පර් වෑන් එක අපි ගත්ත කැම්පින් එක්ස්පීරියන්ස් එක. ඉතින් වීඩියෝ එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න. අපි ඔයගොල්ලොත් එක්ක ෂෙයා කරගන්නම් අපේ කැම්පින් එක්ස්පීරියන්ස් එක මොන වගේද කියලා. අපි දැන් ඉන්නේ වැලිපැන්න සර්විස් ඒරියා එකේ ලන්ච් එකට තමයි අපි මෙතන නතර කරේ. ඔයගොල්ලෝ දන්නවනේ මෙතන ෆුඩ් වෙරයිටිස් ගොඩක් තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලෝගේ ෆ්ලේවර් එක අනුව ඕනම දෙයක් මෙතනින් ගන්න. ඉතින් කීවේ නෑනේ අපි කොහෙටද අද යන්නේ කියලා. ඉතින් යන්නේ හික්කඩුව ලගූන් එක අවට තියෙන ලස්සන ප්ලේස් එකකට තමයි යන්නේ. අපිත් එක්ක අද අපේ ලීනත් යනවා මේ කැම්පින් එක්ස්පීරියන්ස් එකට. ඉතින් මේක ඇත්තටම වෙනස්ම විදිහ අත්දැකීමක් වෙයි කියලා අපිත් විශ්වාස කරනවා. අපිත් එක්සයිටඩ් මේක ඔයගොල්ලොත් එක්ක ෂෙයා කරගන්න. එහෙනම් ඉතින් අපි ගිහිල්ලා බලමු. ඔන්න අපි දැන් ඇවිල්ලා ඉන්නේ අපේ කැම්පින් කරන ප්ලේස් එකට. ඉතින් මේතන මාරම ලස්සනයි. ඔයගලන්ට පේනවා ඇති. මේක තමයි රත්ගම ලේක් එක. මේ ඔයගොල්ලෝ දකින්නේ රත්ගම ලේක් එක. ඉතින් අපිට මෙතන ලගූන් එකක් කියලා කියන්නත් පුළුවන්. ඉතින් මෙන්න මෙතන තමයි අපේ කැම්පර් වෑන් එක අපි සෙටප් කරගන්න හදන්නේ. ඉතින් කැම්පර් වෑන් එකේ කැම්පින් එකට අවශ්‍ය කරන සියලුම දේවල් අපි අරගෙන ඇවිල්ලා තියෙනවා. ඉතින් මම ඔයගලන්ට දැන් පෙන්නන්න යන්නේ කොහොමද අපි කැම්පර් වෑන් එක සෙටප් කරගන්නේ කියලා. එහෙනම් ඉතින් අපි බලමු. දැන් අපි හැමදේම රෙඩි කරගෙන තියෙන්නේ කැම්පින් එකට. කැම්පර් වෑන් එකේ තියෙන ඕනින්ග්ස් ටික දිග අරගෙන මේ විදිහට ෆෝල්ඩබල් බෙඩ්ස් ටික රෙඩි කරගත්තා. ඊට අමතරව තියෙනවා අපේ කැම්පින් චෙයාර්ස් ටික. ඒ වගේම තමයි සයික්ලින් වලට කැමති කට්ටියට සයිකල් රයිඩ් එකක් යන්නත් පුළුවන්. කැම්පර් වෑන් එකේ ඒවටත් අවශ්‍ය කරන විදිහට සයිකල් ස්ටෝ කරලා තියෙන්නේ. ඉතින් ඒ chance එකත් ඔයගොල්ලන්ට තියෙනවා මේ කැම්පින් එක්ස්පීරියන්ස් එක ගන්න එනවනම්. දැන් අපි කැම්පර් වෑන් එක ඇතුලේ ඉන්ටීරියර් එක බලමු. සීට්ස් 6ක් තියෙනවා වෑන් එක ඇතුලේ ඩ්‍රයිවර් සීට් එකත් එක්ක. ඒ වගේම සමහර සීට් රොටේට් කරන්න පුළුවන්. මෙතන පුංචි වර්ක්ටොප් එකක් තියෙනවා. ඉතින් ඒකෙදි ඔයගොල්ලන්ට මොනවා හරි වැඩ කරනකොට වගේ මේක අවශ්‍ය වෙලා විදිහට රොටේට් කරගන්න පුළුවන්. ඒ වගේම ටීවී එක බලනකොට රොටේට් කරගන්න පුළුවන්. ෂෙල්ස් තියෙනවා. ඊට අමතරව ඔයගොල්ලන්ගේ බඩු මොන හරි තියෙනවා නම් මේවල ස්ටෝර් කරගන්න පුළුවන්. ෆ්‍රිජ් තියෙනවා දෙකක්. එකක් ඩ්‍රයිවර් සීට් එක ගාව වගේම එකක් මෙන්න මේ බෙඩ් එක යට තමයි අනික් ෆ්‍රිජ් එක තියෙන්නේ. බෙඩ් එකේ ඔයගලන්ට දෙන්නෙක්ට නිදා ගන්න පුළුවන්. ඇත්තටම හරිම කම්ෆර්ටබල් මේ බෙඩ් එක. ස්කයිලයිට් එකක් තියෙනවා. ඕනනම් නිදා ගන්න වෙලාවට මේක ඕපන් කරගන්න පුළුවන්. මේ තියෙන්නේ පොඩි වර්ක්ටොප් එකක්. ඇත්තටම මෙතන පුළුවන් ඔයගොල්ලන්ට මීල් එකක් ප්‍රෙපෙයාර් කරගන්න එළිය වහින වගේ වෙලාවකදී කිචන් ස්ටෆ් ටිකක් එක්ක මෙතන හදලා තියෙන්නේ. ඒ වගේම තමයි මෙතන පහළ කොටසේ ස්ටෝර් කරගන්න පුළුවන් ඔයගොල්ලන්ට අවශ්‍ය වෙන බොටල්, ප්ලේට්, මග් වගේ දේවල් ඔයාලට මෙතන ස්ටෝර් කරගන්නත් පුළුවන්. ඩ්‍රෝවර් එකේ තියෙනවා ඉන්ඩක්ෂන් කුකර් එකක්. ඉතින් ඒකත් ඔයාලට අවශ්‍ය වෙයි. ඒ වගේම පවර් සප්ලයි වලට ඔයාලට මෙතන තියෙනවා යුනිට් එකක්. ඉතින් ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ ඩිවයිසස් charge කරගන්න පුළුවන්. මේක තමයි කැම්පර් වෑන් එකේ ඇතුලේ තියෙන බාත්රූම් එක. ඉතින් මේක හරිම හුරුබුහුටි. ඒ වගේම එක්කෙනෙකුට ප්‍රමාණවත් වොෂ් එකක් දානවා නම් මේක ඇතුලේ හොඳටම.
ඉතින් ස්කයිලයිට් එකක් තියෙනවා මේකට. ඒ වගේම ෂවර්, කොමඩ්, සින්ක් මේ හැමදේමත් එක්ක මිරර් එකක් තියෙනවා. ඉතින් හොඳට ඉඩකඩ තියෙනවා මේ බාත්රූම් එක ඇතුළත්. ඔයගොල්ලන්ට මතක ඇති එළියෙත් එක ක්ලිප් එකක මම පෙන්නුවා කලින්. ඒකෙත් තියෙනවා කියුබිකල් විදියට හදපු වොෂ් එකක් දාන්න පුළුවන් ඒරියා එකක්. ඉතින් ඒ දෙකම ඔයගොල්ලන්ට යූස් කරන්න පුළුවන්. ඔයාලට තව දෙයක් පෙන්වන්න තියෙනවා. කැම්පර් වෑන් එකේ අවශ්‍ය කරන බඩු ස්ටෝර් කරගෙන තියෙන මෙන්න මේ විදිහට. ඉතින් මුලින්ම තියෙන්නේ සයිකල්ස් ටික. සයිකල් ටික අපි එළියට ගන්නවා. ඒ ටික සෙටප් කරගන්න ඕනි. අපි සයිකල් රයිඩ් එකක් යන්න බලාපොරොත්තු වෙගෙන ඉන්නවා. ඉතින් තව තියෙනවා මෙතන ජෙනරේටර් එකක්. ඉතින් සෝලර් පැනල්ස් වලින් තමයි පවර් සප්ලයි එක ගන්න. ඉතින් ඒක මදි නම් ඔයගොල්ලන්ට පුළුවන් ජෙනරේටර් එක හරහා ඔයාලට අවශ්‍ය කරන පවර් එක ගන්න. ඉතින් මෙතන තව තියෙනවා ඔයගොල්ලන්ට අවශ්‍ය කරන කැම්පින් ස්ටෆ්ස් තව ස්ටෝර් කරලා තියෙනවා. ඉතින් ඒව තමයි අපි ඉස්සෙල්ලා ඔයාලට පෙන්නුවේ සෙටප් කරගන්න විදිය. සවස් යාමය මෙන්න මේ විදිහ හරිම ලස්සනට ගත වුණා. ඉතින් හැමෝම එන්ජොයි කරනවා. බාබකියු නයිට් එකක් තමයි අද ප්ලෑන් කරලා තියෙන්නේ. දැන් අපි තේ එකක් එහෙම බීලා අපි සූදානම් වෙන්නේ ඉතින් ඒකට. බාබකියු එකෙන් පස්සේ අපි කට්ටිය රෑ 10ට විතර වගේ නිදාගත්තා. එළියෙත් බෙඩ්ස් වල නිදා ගන්න පුළුවන්. මදුරුවන්ගෙන් ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මොකද ඕනින්ස් වටේට අපි නෙට් එකක් පාවිච්චි කරන හින්දා. ඒ වගේම ඇතුලේ නිදා ගන්න කෙනෙක්ට ස්පේස් එක තියෙන්නේ දෙන්නෙක්ට විතරයි මේ බෙඩ් එකේ. මෙතනත් ඔයගලොන්ට නිදා ගන්න පුළුවන්. හෙට උදේ තියෙනවා අපිට කරන්න වැඩ ගොඩක්. ඉතින් දිගටම වීඩියෝ එකත් එක්ක රැඳිලා ඉන්න. අපේ හෙට දවසේ ප්ලෑන්ස් ටිකත් අපි මේ විදිහට ඔයගොල්ලොත් එක්ක ෂෙයා කරගන්නවා. අපි දැන් සූදානම් වෙන්නේ උදේ තේ එකක් එහෙම බීලා බෝට් රයිඩ් එකක් යන්න. බෝට් රයිඩ් එකට අකමැති කෙනෙක් ඉන්නවා නම් සයික්ලින් වලට කැමති අය ඉන්නවා නම් ඔයගලන්ට පුළුවන් හික්කඩුවේ ඉඳන් ගෝල් ෆෝර්ට් වලට සයික්ලින් කරන්න. ඔයගලන්ට මේ දාලා තියෙන්නේ ඒ සයික්ලින් කරන රූට් එක. ඉතින් මේක සාමාන්‍යයෙන් අපි හික්කඩුවේ ඉඳලා ගෝල් ෆෝර්ට් වලට යන රූට් එක නෙමෙයි. ලස්සන ගම්මාන ලස්සන රිවර්ස් හරහා යන්න තියෙන රූට් එකක්. ඉතින් කැමති අයට පුළුවන් සයික්ලින් කරන්න ඒ මාර්ගය. ඉතින් අපි තෝරගත්තේ බෝට් රයිඩ් එක. ඉතින් රත්ගම ලේක් එක වටේ තමයි පැයක විතර බෝට් රයිඩ් එකක් තියෙන්නේ. එහෙනම් අපි ගිහිල්ලා බලමු කොහොමද අපේ බෝට් රයිඩ් එක කියලා. මේ බෝට් රයිඩ් එක යනකොට ඔයගොල්ලන්ට දකින්න පුළුවන් වෙනවා අපිට තියෙන අයිලන්ඩ්ස් කිහිපයක්. ඒ අයිලන්ඩ්ස් වල සමහර ඒවල තියෙනවා ආරණ්‍ය සේනාසන වගේම ස්වාමින් වහන්සේලා වැඩ වාසය කරන පන්සල්. ඉතින් සමහර වෙලාවට අහඹුලස වලට දැක ගන්නත් පුළුවන් වෙයි අවට ගම්වලට දානය සඳහා වඩින ස්වාමින් වහන්සේලාත්. ඉතින් අපිටත් එහෙම chance එකක් හම්බ වුණා අහම්බෙන් කැමරාවට හසු කරගන්න. ඇත්තටම බෝට් රයිඩ් එක කියන්නේ හරිම හොඳ එක්ස්පීරියන්ස් එකක්. අපි ගොඩක් දේවල් දැක බලාගත්තා. හරිම ලස්සනයි මේ පරිසරය. ඒ වගේම උදේම ගිය නිසාත් ඒකේ තියෙන නැවුම් බව සහයි වටපිටාවේ තියෙන සුන්දරත්වය තව තවත් වැඩි. ඒ නිසා ඇත්තටම වටිනවා කියන එක තමයි මට කියන්න තියෙන්නේ. අපි හොඳට එන්ජොයි කරා මේ බෝට් රයිඩ් එක. In the kitchen? Yes, I'm the one who cooked it all today. I am sorry, I forgotten that the rice is, we only cook rice at 11:45, so the rice was not ready. That's why it took some time. That's okay. Really nice.
Do you think it's enough for you? Or do you need another something? No, we ordered one more. No? Oh, this is the cook. No? Yeah. අපි අපේ ලංච් ගත්තේ ගෝල් ෆෝට් වල තියෙන රෙස්ටොරන්ට් එකකින්. ඉතින් කැම්පින් එක්ස්පීරියන්ස් එක ගන්න එන අයට ගෝල් ෆෝට් වල තියෙන රෙස්ටොරන්ට් එකකින් ලන්ච් එකත් ඕගොල්ලන්ට හම්බ වෙනවා. ඉතින් ඇත්තටම අපි ලන්ච් එක එන්ජොයි කරා. ඒගොල්ලෝ අපිට හොඳට ලන්ච් එක arrange කරලා තිබුණා. ඉතින් ඒගොල්ලෝ අපිට හොඳට සර්ව් කරා ඒ ලන්ච් එක. ඒගොල්ලෝ හරිම ෆ්‍රෙන්ඩ්ලි එතන ඉන්න අය. ඉතින් අපි ලන්ච් එක අරගෙන ඊට පස්සේ අපි ගියේ සී බාත් එකක් ගන්න. ඔන්න ආසාවෙන්ම අපි බලාගෙන හිටපු අවස්ථාව ඇවිල්ලා තියෙන්නේ. ගෝල් ෆෝට් වලට කලින් ආවට අපි මීට කලින් සයිකලින් කරලා නැහැ. ඉතින් දැන් තමයි chance එක සයිකලින් වලට. ගෝල් ෆෝට් එක වටේ රවුමක් යන්න තමයි හදන්නේ. ඉතින් නාලා එහෙම දැන් යන්නයි යන්නේ. ඇත්තටම මේක මාර විදිහට අපි එන්ජොයි කරා. ඉතින් සයිකලින් වලට ආසය නම් මේක තවත් හොඳට එන්ජොයි කරයි. විශේෂයෙන්ම අපිට මේ සයිකලින් කරනකොට ගෝල් ෆෝට් එක වටේ ඉක්මනට බලන්න පුළුවන් වගේම කාලෙත් ඉතුරු වෙනවා. ඒ වගේම හරි ලේසි මහන්සියක් නැතුව අපිට එන්ජොයි කර කර යන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් ආකිටෙක්චර් එක, මේ තියෙන කල්චර් එක, ඒ හැමදේම බලන්න, shopping කරන්න හැම දෙයකටම ඉඩකඩ තියෙනවා. ඉතින් අපි ගොඩක් එන්ජොයි කරා මේ සයික්ලින් රයිඩ් එක. මේ විදිහට තමයි අපේ කැම්පින් එක්ස්පීරියන්ස් එක ඉවර වෙන්නේ. ඇත්තටම කැම්පර් වෑන් එක කැම්පින් එකක් කරනවා කියන එක ඒක වෙනස්ම විදිහේ එක්ස්පීරියන්ස් එකක්. ඒ වගේම ඒකට තවත් ඇක්ටිවිටීස් එකතු වුණාම ඒක තවත් ඕගොල්ලන්ට එන්ජොයි කරන්න පුළුවන් ප්‍රමාණය වැඩි වෙනවා. ඇත්තටම අපිටත් මේක අලුත්ම අලුත් අත්දැකීමක් වුණා. ගොඩක් අපි එන්ජොයි කරා. හිතුවේ නැහැ මේ වගේ වෙනස් විදිහේ එක්ස්පීරියන්ස් එකක් අපිට අත්විඳින්න හම්බ වෙයි කියලා. සාමාන්‍යයෙන් අපි ට්‍රැවල් කරන්නේ අපේ පර්සනල් වෙහිකල් වලනේ. ඉතින් ඊට වඩා මේක ගොඩක් වෙනස්. ඇත්තටම මේක try කරලා බලන්න ඕනි එකපාරක් හරි. ලංකාවේ නම් ගොඩාක් ලස්සන තැන් තියෙනවා. ඔයගොල්ලන්ට ආස කරන තැන් වලට ගිහිල්ලා සුදුසු තැනකට ගිහිල්ලා කැම්පින් කරන්න පුළුවන් මේ වගේ කැම්පර් වෑන් එකක ඇත්තටම. ඉතින් ඔයගොල්ලෝ try කරලා බලන්න. ඔයාලට වෙනස්ම විදිහේ අත්දැකීමක් ජීවිතයට එකතු කරයි.